ආයුබෝවන් සවි කිචන් YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අදත් මම රසම රස රෙසිපි එකක් අරගෙන ආවා. ඉතින් අපි බලමු මේ රසම රස රෙසිපි එක හදන්න අවශ්‍ය කරන දේවල්. මෙතන පාන් පිටි ග්‍රෑම් 200ක් තියෙනවා. ඉතින් රස අනුව ඔයාලා ලුණු එකතු කරගන්න. පොල් තෙල් මේස හැඳි එකමාරක් එකතු කරගන්න. එකතු කරගෙන අපි ඩෝ එකක් විදිහට මේක අනා ගන්න ඕන. ඔන්න අද මම මේ ඩෝ එක අනාගන්නේ ඇල්ලතුරෙන්. මේ වගේ උස වීදුරුවකට වතුර භාගයක් අරගත්තා. ඉතින් වතුර ටික ටික දාගෙන හොඳ සොෆ්ට් ඩෝ එකක් අපි අනා ගන්න ඕන. ඔන්න මට වතුර ටිකකුත් ඉතුරු වුණා. ඉතින් මෙන්න මේ විදිහට රොටි අනන පදමට මෙන්න මේ ඩෝ එක තියා ගන්න ඕන. ඉතින් මම ඩෝ එක වහලා හරියටම විනාඩි 40ක් විතර තියාගත්තා. මේ තියෙන්නේ විනාඩි 40කට පස්සේ ඩෝ එක. දැන් අපි සමාන කොටස් 5කට කඩා ගමු. ඔන්න විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ මාව subscribe කරපු ඔයාලට ගොඩක් ස්තුතියි, ගොඩක් ආදරෙයි. අලුතෙන් මගේ channel එකත් එක්ක එකතු වෙන කෙනෙක් නම් මේ වීඩියෝ එකට පහලින් එන රතු පාට subscribe button එක press කරලා ඒකම එන bell icon එකත් click කරන්න. එතකොට මම දාන අලුත්ම වීඩියෝ ඔයාලට දාපු ගමන්ම බලන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට මම ලස්සනට බෝල පහම හදාගත්තා. මේ තියෙන මම හදාගත්තු පිටි බෝල ටික. දැන් අපි මේක තුනී කරගන්න ඕනි. ඉතින් මම මේ වගේ කේක් බෝඩ් එකක් තමයි ගත්තේ. ඉතින් කේක් බෝඩ් එකේ වෙනද වගේම ලස්සනට ගලව ගන්න පුළුවන්. මේ විදිහට අපි තුනී කරගමු. ඉතින් එකම ප්‍රමාණයෙන් එකම සයිස් එකට මේක තුනී කරගන්න. ඉතින් රෝලින් පින් එකක් නැති කෙනෙක් නම් ඔයාට අතින් පුළුවන්. නැත්නම් බෝතලයක් අරගෙන බෝතලයකින් උනත් මේ විදිහට ලස්සනට තුනී කරගන්න පුළුවන්. ඔන්න ඔයාලා තුනී කරගන්නකොට පරණ පහේ කාසියක ප්‍රමාණයට තුනී කරගන්න. දැන් අපි රොටිය උඩින් තෙල් ටිකක් ගා ගන්න ඕනේ. මේ විදිහට තෙල් ටිකක් තවරගමු. තෙල් ටිකක් තවරගෙන උඩට පිටි ටිකක් ඉහා ගන්න. පිටි ටික ඉහා ගත්තාම තමයි අපි රොටි එකින් එක උඩ තියා ගන්නකොට රොටි එකට ඇලෙන්නේ නැතිව තියෙන්නේ. ඒ නිසා අනිවාර්යයෙන්ම සීනි පතුරු හදා ගන්නකොට මෙන්න මේ විදිහට පිටි හැලම අරගන්න ඕනේ. නැත්නම් ඇතුළ අමු වෙන්න පුළුවන්. හොඳට පිටි හා ගන්න. පිටි හා ගත්තාම මැදත් හොඳට ක්‍රිස්පි එකට ගන්න පුළුවන්. ඉතින් ওই විදිහට අපි රොටි සේරම හදාගමු. ඔන්න මේ තියෙන්නේ මම හදාගත්ත රොටි ටික. ඉතින් එක සමානට මේ රොටිය තියෙන්න ඕනේ. ඉතින් චුට්ටක් ලොකු රොටියක් තිබුණා. මම මේක මේ විදිහට කපල ඉවත් කරගත්තා. දැන් අපි මෙන්න මේ විදිහට ඉස්සරහට නමා ගමු. ඉතින් පැදුරක් ඔතන විදිහට ඉස්සරහට ඔතා ගන්න. දැන් අපි වටේ කෙළවරවල් දෙක දෙපැත්තෙම කපා ගමු. ඉතින් ඔයාලට පුළුවන් ටිකක් ලොකුවට සීනි පතුරු හදා ගන්නව නම් ටිකක් ලොකුවට කපා ගන්න. ඉතින් මම ටිකක් පොඩි සීනි පතුරු හදා ගන්න නිසා මෙන්න මේ සයිස් එකට කපා ගත්තා. ඉතින් එකම සයිස් එකට සීනි පතුරු කපා ගන්න. ඔන්න මේ තියෙන්නේ මම ස්විස් රෝල් වගේ කපාගත්තු සීනි පතුරු. දැන් අපි මේක තුනී කරගමු. ඔන්න ඔයාලා මෙන්න මේ විදිහට අරගෙන මෙන්න මේ විදිහට ඇඟිල්ලෙන් ඉස්සරහට පිටිපස්සට පොඩ්ඩක් තද කරන්න. තද කරගෙන අපි මේක තුනී කරගමු. මෙන්න මේ විදිහට ඉස්සරහට සහ පිටිපස්සට තුනී කරගන්න. ඔන්න ඔයාලා මේ විදිහට ලස්සනට සීනි පතුරු සේරම හදාගන්න. ඔන්න මේ තියෙන්නේ මම ලස්සනට හදාගත්තු සීනි පතුරු ටික. දැන් අපි තෙල් ටිකක් ලිපේ තියලා මේ ටික බෙදගමු. ඔන්න ඔයාලා භාජනයක් ලිපේ තියාගෙන තෙල් ටිකක් දාගන්න.
තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ ඔයාලට පුළුවන් මේ සීනි පතුරු දෙක අරගෙන මේ විදිහට දාගෙන බැද ගන්න. ඉතින් ඔන්න තෙලට දැම්මට පස්සේ මෙන්න මේ විදිහට පිම්බෙන ඔයාලට පේනවා ඇති. මෙන්න මේ වගේ පිම්බෙනකොට ඔයාලා හැන්දෙන් යටට මෙන්න මේ විදිහට තෙරපන්න. එතකොට තමයි අපි ලස්සනට හදාගත්තු දාර ටික උඩට මතුවලා පේන්නේ. මේ දාර ඇතුළට තෙල් යන්න ඕනේ. තෙල් ගියාට පස්සේ තමයි මේ ඇතුලේ තියෙන ටිකත් හොඳට තැම්බෙන්නේ. හොඳට තැම්බුණාට පස්සේ හොඳ ක්‍රිස්පි ගතියට එනවා මේ ඇතුළ. ඒ නිසා අනිවාර්යයෙන්ම හැන්දෙන් මෙන්න මේ විදිහට මැදට තෙරපන්න. දෙපැත්තම හරව ගන්නමින් ලස්සනට බැද ගන්න. මේ ඔයාලා බැද ගන්න ඕනේ අඩුම ගින්දරේ වැඩි වෙලාවක් බැදගත්තාම තමයි හොඳ ක්‍රිස්පි එකට මේ සීනි පතුරු හදා ගන්න පුළුවන් අපිට. ඉතින් ඔය විදිහට දෙපැත්තම හරව ගන්නමින් බැද ගන්න. ඔන්න ඔය විදිහට මම සීනි පතුරු සේරම බැදගත්තා. දැන් අපි මේ ටික බැදගෙන ඉවර වෙලා පැණි මිශ්‍රණය හදාගමු. මම මෙතන සීනි ග්‍රෑම් 100ක් අරගත්තා. සීනි ටික දාගෙන සීනි ටික වැහෙනකන් විතරක් වතුර එකතු කරගන්න. ඔන්න ඔයාලට සීනි ටික හොඳට දිය වුණාට පස්සේ හොඳට බුබුලු දාගෙන එනවා. එතකොට ඔයාලට පුළුවන් හැන්දක් අරගෙන බලන්න. හැන්ද දාලා බලනකොට යන්තමින් අන්තිම බිඳුව නූලක් වගේ ඇදෙන පදමේදී මේ පැණි මිශ්‍රණය ලිපෙන් ඉවත් කර ගන්න ඕනේ. ලිපෙන් ඉවත් කරගෙන හැන්දෙන් මෙන්න මේ විදිහට හොඳට කලවම් කර ගන්න. හොඳට කලවම් කරනකොට ඔයාලට දකින්න පුළුවන් තාච්චියේ වටේ සීනි කැට කැට වගේ මිදිලා තියෙනවා. ඔන්න ඔයාලා දැන් රස්න පිටින්ම සීනි පතුරු ටික මේකට දාගන්න. දාගෙන හොඳට පැණි ගතිය නැති වෙනකන් හොඳට කලවම් කරගන්න. ඉතින් මේ විදිහට කලවම් කරගත්තාම පැණි ටික හොඳට සීනි පතුරු ටිකට උරාගෙන සීනි පතුරු ටික හයි වෙනවා. මේ බලන්න ලස්සනට සීනි ටික උරාගෙන සුදු පාටට තියෙනවා. ඉතින් ඔයාලට මේක රෝස පාටට වගේ හදා ගන්නත් පුළුවන්. පැණි උණු වෙනකොටම කරලින් බිඳු 2-3ක් එකතු කළොත්. ඔන්න දැන් අපි බලමු සීනි පතුරක් කඩලා. ඉතින් මේ බලන්න හොඳ ක්‍රිස්පි එකට තියෙනවා. අතින් පොඩි කරනකොටත් හොඳ ක්‍රිස්පි එකට පොඩි වෙනවා. ඉතින් මේක ගොඩාක් රසයි. ඉතින් හැමදාම බිස්කට් කනවට වඩා මේ වගේ දෙයක් හදලා කන්න තියෙනවා නම් ගොඩාක් රසට අපිට කන්න පුළුවන්. ඉතින් කහට එකක් බොන්න ඇත්තටම ගොඩාක් හොඳ කෑමක් මේක. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන්ම හදලා බලන්න. හදලා බලලා මට කමෙන්ට් කරන්න. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දෙන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. මගේ වීඩියෝ එක නරඹුවට ඔයාලට ගොඩක් ස්තුතියි.